Hello guys, today we are at Bali Safari and ATV. Yan na yan, hindi pa ikadalabil, nakalakan na yan eh. Hello guys, welcome to our YouTube channel. අද බාලි වල අපේ 4 වෙනි දවස. අපේ කලින් vlog එක බලුවා නම් ඔයාලට මතක ඇති අපි කිව්වා බුදුන් ගණේශ විලායක අදට කරන්න පුළුවන් ඇක්ටිවිටීස් දෙකක් අරගෙන එනවා කියලා. අද අපි යන්නේ බාලි Zoo එකේ අලුත්ම එක්ස්පීරියන්ස් එකක් අරගෙන ATV bike ride එකට. මුලින්ම ඔයාලට මේ ඇක්ටිවිටීස් ටික ගැන පොඩි විස්තරයක් කියන්න. ඔයාලට ඕනම් පුළුවන් ATV bike ride එක විතරක් විතරයි. අපි මෙතනදී බුක් කරේ breakfast with orangutan experience එකත් එක්කම ATV bike ride එකක්. අනිත් හැම ඇක්ටිවිටි එකම වගේම මේකෙදි pick up and drop off කියන සර්විස් එකත් include වෙනවා. ඒ විතරක් නෙමෙයි මේකට lunch එකත් include වෙනවා. එතකොට මේ ඇක්ටිවිටි එක ගන්න කැමති කෙනෙක් පේ කරන්න ඕනේ breakfast with orangutan experience එකටයි ATV bike ride එකටයි විතරයි. අපි දැන් යමු Bali Zoo එකේ අපි ගත්ත experience එකයි ATV bike ride experience එකයි බලන්න.
අපේ channel එක subscribe කරන්න. අපේ Facebook page එක follow කරගෙන යන්න. page එකේ link එක මම පහළ description එකේ attach කරන්න. මේ වගේ අලුත්ම experience, luxury room tours, ඒ වගේමයි තව අලුත්ම travel vlogs ඔයාලට අපේ channel එකෙන් බලා ගන්න පුළුවන්. මේ ඉන්නේ රිකෝ. බාලි සූ එකට යනවා නම් රිකෝ එක්කත් ෆොටෝ එකක් ගන්න අමතක කරන්න එපා. අපේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඊළඟට අපි යන්නේ අපේ දෙවැනි ඇක්ටිවිටි එක ATV බයික් රයිඩ් එකට. බාලි යන්න හිතාගෙන ඉන්නව නම් උබුඩ් වල තියෙන මේ ඇක්ටිවිටීස් දෙකත් ඔයාලගේ ලිස්ට් එකට අනිවාර්යයෙන්ම ඇඩ් කරගන්න. අපේ ඊළඟ වීඩියෝ එකෙන් අපි ඔයාලට අරගෙන එන්නේ බාලි වල තියෙන ලක්ෂරිම විලා එක.
රූෆ්ටොප් එකට යන්න බැම්බු ලිෆ්ට් එකක් තියෙන ලෝකයේ එකම විලා එක වෙන්නේ මේක. ඔයාලට පුළුවන් නම් මේ විලා එකේ නම ගෙස් කරන්න. පල්ලෙහායින් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපේ වීඩියෝ එක ඉවර වෙනකම් බලපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. තව අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.